සුබ දවසක්. සුපුරුදු ආදරයෙන් අදත් වෙනද වගේම අපි ආවා ගෝල්ඩ් වෛරල් තුලින් ඔබේ ආලින්දයට. ලංකාවේ අස්සක් මුල්ලක් නෑරම විශිෂ්ටතම සහ හොඳම ආයතන හොයාගෙන යන ගමනේ අද අපි ඇවිල්ලා ඉන්නේ 2024 ස්වර්ණසිංහ සම්මානයෙන් පිදුම් ලැබූ ලක්ෂාන් ලංකා හෝල්ඩින් පුද්ගලික සමාගමට. ආරාධනා කරනවා දිගටම අපිත් එක්ක රැඳිලා ඉන්න කියලා. මේ හොඳම දේ ගැන රටටම කියන ගෝල්ඩ් වෛරල්. මුලින්ම අපේ වැඩසටහනට ගෞරවයෙන් පිළිගන්නවා ලක්ෂාන් ලංකා හෝල්ඩින් පුද්ගලික සමාගමේ කළමනාකරණ අධ්‍යක්ෂ ලක්ෂාන් සමරතුංග මහතා. ආයුබෝවන්. ආයුබෝවන්. සියලුම ඉදිකිරීම ආයතන අභිබවා ස්වර්ණසිංහ සම්මානයෙන් පිදුම් ලබනවා කියන්නේ ලේසි පහසු කාර්යයක් නෙමෙයි. ඉතාම කෙටි කාලයක් ඇතුළත මේ වගේ විශිෂ්ට ජයග්‍රහණයක් ලබා ගැනීමේ රහස මොකක්ද? ඇත්තටම ස්තුතිවන්ත වෙනවා යසාරා මුලින්ම මේ ගෝල්ඩ් වෛරල් වැඩසටහනෙන් අපේ ආයතනය සොයාගෙන පැමිණීම පිළිබඳව. අපි ඒ තැනට එන්න දැන් මේ ආයතනය පටන් අරගෙන අවුරුදු 5ක් පමණ වෙන්නේ. එතකොට මේ අවුරුදු 5 ඇතුළත අපි විශ්වාස කරලා අපිට ව්‍යාපෘති භාර දීපු පාරිභෝගික ජනතාවට ස්තුතිවන්ත වෙන්න සහ මගේ ළඟ ඉන්න දක්ෂ පළපුරුදු කාර්ය මණ්ඩලය, ඒ කාර්ය මණ්ඩලෙත් අවුරුදු 15කට වඩා පළපුරුද්දක් තියෙන ඉතාම දක්ෂ කාර්ය මණ්ඩලයක් ඉන්නේ. එතකොට ඒ අයටත් ස්තුතිවන්ත වෙන්න, ඒ දෙගොල්ලන්ට ස්තුතිවන්ත වෙන්න තමයි මම අද මේ තැනට ඇවිල්ලා තියෙන්නේ. එතකොට ඒ පිළිබඳව මට ඉතාමත් නිහතමානී ආඩම්බරයක් තියෙනවා. ඒ වගේම තමයි අධ්‍යක්ෂකතුමනි, අපි තවත් දෙයක් දැනගන්න කැමති. ඔබ ආයතනයෙන් ලබාගත හැකි සේවාවන් පිළිබඳ දැනුවත් කළොත්? ඇත්තටම යසාරා, ඉදිකිරීම් ක්ෂේත්‍රයේ සියලුම වැඩ කටයුතු අපි කරනවා. බේස් එකේ සිට රූෆ් එක දක්වා තියෙන සියලුම ඉදිකිරීම් කරනවා. ප්‍රධාන වශයෙන් ගත්තොත් warehouse, steel building, mezzanine floor, steel deck, handrail, staircase, aluminium වැඩ, පාටිෂන් වැඩ ඇතුළු සියලුම ඉදිකිරීම් ක්ෂේත්‍රයේ තියෙන සියලුම වැඩ කටයුතු අපේ ආයතනයෙන් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ලක්ෂාන් ලංකා හෝල්ඩින් පුද්ගලික සමාගමට ස්ටීල් බිල්ඩින් අංශයට ලැබෙන ප්‍රමුඛ ස්ථානයක්. ඒ තරම් පාරිභෝගික විශ්වාසයක් හිමි වෙන්න ඔබ ආයතනයේ තියෙන විශේෂත්වය කුමක්ද? ඔව්, ඇත්තටම යසාරා ස්ටීල් බිල්ඩින් අංශයට තමයි ඇත්තටම අපිට ගොඩක් ව්‍යාපෘති ලැබෙන්නේ. ඒකට හේතුවක් විදිහට මම හිතනවා මගේ ළඟ ඉන්න ඉතාමත් දක්ෂ, වසර 15කටත් වඩා අත්දැකීම් තියෙන ඒ කාර්ය මණ්ඩලයේ තියෙන සුහදශීලීත්වය සහ විශ්වාසනීයත්වය කියලා. ඒත් එක්කම අපේ ආයතනය ඩිරෙක්ට් සප්ලයර්ස් ලගෙන් තමයි රෝ මැටීරියල්ස් ලබා ගන්නෙ. ඒකත් එක්ක අපිට පුළුවන් වෙලා තියෙනවා තරඟකාරී මිලකට පාරිභෝගිකයාට සාධාරණ මිලකට අපේ සේවාව ලබා දෙන්න. ඒත් එක්කම මම හිතනවා අපි තත්ත්වයෙන් උසස් අමුද්‍රව්‍ය භාවිතා කිරීමත් එක හේතුවක් කියලා. ඒත් එක්කම පාරිභෝගිකයාට අවශ්‍ය කාලයේදී, ඒ කියන්නේ අපි ඉතාමත් ඉක්මනින් අපේ සේවාව ලබා දීම කියලා. ඒ උදාහරණයක් විදිහට ගත්තොත් අපි නවගමුව ප්‍රදේශයේ ව්‍යාපෘතියක් කරා වර්ග අඩි 20000 සහ 17000, 14000 ඒ වගේ බිල්ඩින්ග්ස් පහක් පමණ. ඒක අපි මාස 5ක් වගේ ඉතාමත් කෙටි කාලයක් ඇතුළත එම පාරිභෝගිකයා ලබා දීමට කටයුතු කරා. ඒත් එක්කම මීට මාස කිහිපයකට කලින් කොට්ටාව ප්‍රදේශයේ අපි ගොඩනැගිල්ලක් ඉදි කරා. ඒක වර්ග අඩි 13000 ගානක වගේ ගොඩනැගිල්ලක්. ඒක එම කස්ටමර් මාස දෙකහමාරක් වගේ ඇතුළත ඉල්ලුවේ. අපි ඒක මාස එකහමාරක් දෙකක් වගේ කිට්ටු වෙන කාලය ඇතුළත සම්පූර්ණ ෆ්ලෝර් කොන්ක්‍රීට් එකේ සිට වටේ කවරින් ක්ලැඩින් එක පවා සියලු දේ සම්පූර්ණයෙන් නිම කර කස්ටමර්ට බාර දීමට කටයුතු කරා. ඒකත් එක හේතුවක් තමා ලක්ෂාන් ලංකා හෝල්ඩින්ග්ස් ආයතනය කෙරෙහි මේ තරම් පාරිභෝගික විශ්වාසයක් ගොඩනැගීමට. මේ ළඟට අප සූදානම් වන්නේ ලක්ෂාන් ලංකා හෝල්ඩින් පුද්ගලික සමාගම් විසින් මේ වනවිට ක්‍රියාත්මක කරන ව්‍යාපෘති කිහිපයක දර්ශන වෙත යොමු වීමටයි. අද අපි ඇවිල්ලා ඉන්නේ ලක්ෂාන් හෝල්ඩින් සමාගමෙන් අලුතින්ම වැඩ අවසන් කරපු මත්තගොඩ වෙයාහවුස් එකට.. අපි දැන් ඇවිල්ලා ඉන්නේ පානදුරේ අලුතින්ම ඉදිමින් පවතින වෙයාහවුස් එක බලන්න. අවසාන වශයෙන් දැනගන්න කැමති අධ්‍යක්ෂකතුමනි, ඔබ ආයතනයේ ඉදිරි සැලසුම් සහ ක්‍රියාමාර්ග පිළිබඳ. ෆියුචර් ප්ලෑන් එක විදියට ගත්තොත් යසාරා, අපි මෙච්චර කල් කරගෙන ආවේ ස්ටීල් බිල්ඩින්, ස්ටීල් පැත්ත තමයි ප්‍රධාන වශයෙන්. එතකොට අපි බලාපොරොත්තු වෙනවා ඉදිරියේදී ගොඩනැගිලි ඉදිකිරීම් සහ නිවාස ව්‍යාපෘති වලට යොමු වෙන්න. ඒත් එක්කම ගවර්න්මන්ට් එකත් එක්ක සාකච්ඡා කරමින් පවතිනවා අපි පාලම් ඉදිකිරීම, මහා මාර්ග සහ ගොඩනැගිලි ඉදිකිරීම පිළිබඳවත්. ඒත් එක්කම වසර 5ක් පමණ කාලයක් තුළ අපි මේ රැකගෙන ආපු විශ්වාසයත් ඉදිරියටත් රැකගනිමින් පාරිභෝගික ජනතාවට මීටත් වඩා විශ්වාසවන්ත විදියට සේවාව සැපයීම තමා මගේ එකම අරමුණ. අද දවසේ අපි ලක්ෂාන් ලංකා හෝල්ඩින් පුද්ගලික සමාගම පිළිබඳ කරුණු කාරණා රැසක් සාකච්ඡා කළා. ඔබටත් මෙම ආයතනයෙහි සේවාවන් ලබා ගැනීමට අවශ්‍ය නම් මං සඳහන් කරන්නම් දුරකථන අංකය සහ ලිපිනය. 698 2 මැදමණ්ඩිය පනාගොඩ හෝමාගම. 076 32 79 159. මේ වගේම හරබර වැඩසටහනකින් ඔබ හමුවේ බලාපොරොත්තු වෙන අදට අපි ඔබෙන් සමුගන්නවා. මේ හොඳම දේ ගැන රටටම කියන ගෝල්ඩ් වයිරල්..